ඔයා මාසයක් පුරා ඔයාගේ ව්‍යාපාරයේ වැඩ කිරීම සම්පූර්ණයෙන් නතර කරලා දුරකථනය වහලා ආයතනයට නොපින සම්පූර්ණයෙන්ම ඉවත් වෙලා හිටියොත් එතකොට ඔයාගේ ව්‍යාපාරය දුවයිද? ව්‍යාපාරයේ මුදල් උපයයිද? මම ඒකට කියන්නේ the one month test කියලා. ඔයාගේ පිළිතුර මම දැනටමත් දන්නවා. පිළිතුර නැහැ කියලා. මොකද ඔයා වැඩ කරන එක නතර කළොත් සියල්ල නතර වෙනවා. මේ පිළිතුර දිහා හොඳට බැලුවොත් ඇත්තටම මොකද්ද කියවෙන්නේ? ඒකෙන් කියවෙන්නේ ඇත්තටම ව්‍යාපාරයක් ඔයාට තිබිලා නෑ. ඔයාට තිබිලා තියෙන රැකියාව. වැටුපක් නැති රැකියාවක්, නිවාඩුවක් නැති රැකියාවක්, අසනීපයකට ගෙදර ඉන්න බැරි රැකියාවක්. ඒ වගේම ඔයාගේ මුළු ජීවිතේම හම්බ වුණු වැඩිපුරම දේවල් ඔයාගෙන් බලාපොරොත්තු වෙන බොස් කෙනෙක් ළඟ තිබුණු රැකියාව. වැඩේ තියෙන්නේ ඒ බොස් ඔයාම වීම. ගොඩනගලා නැති මැෂින් එකකට විවේක දෙන්න බැහැ. ඔයාට කළ හැකි එකම දේ දිගටම දුවන එක. ඉතින් ඔයා දිව්වා, නතර නොවී දිව්වා. ඔයා තව දුරටත් දුවන්න බැරි වෙනකන් දිව්වා. ඔයා නැතුව මාසයක්වත් ඔයාගේ ව්‍යාපාරයට දුවන්න බැරි නම් ඔයාට ව්‍යාපාරයක් හිමි වෙලා තිබුණේ නැහැ. ව්‍යාපාරයටයි ඔයාව හිමි වෙලා තියෙන්නේ.